සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ටර් අප්ඩේටර් YouTube channel එකට. ඉතින් ඔන්න 2026 ජනවාරි මාසයට අදාළ අස්වැසුම මුදල් ලැබෙන දිනය සම්බන්ධයෙන් තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලව දැනුවත් කරන්නේ. ඉතින් ආ වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා මතක ඇතුව bell icon එකත් ඕල් කරලා තියාගන්න. ඉතින් ඔන්න අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ පළවෙනි අදියරේ අයට මුදල් වැටෙන දිනය සම්බන්ධය. ඉතින් දෙවන අදියරේ අයටත් මුදල් වැටෙන දිනය සම්බන්ධව මං ඉස්සරහට වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම ගේන්නම්. ඉතින් පළවෙනි අදියරේ අයදුම්කරුවන්ට මුලින්ම ජනවාරි මාසේ 5 6 කියන දිනවලදී ඔයාලගේ අස්වැසුම මුදල් සිස්ටම් එකට වැටෙයි. ඒ විදිහට සිස්ටම් එකට වැටුණු මුදල් ජනවාරි මාසේ 15ට කලින් ඔයාලගේ බැංකුවටම ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අස්වැසුම දෙවන අදියරේට මුදල් වැටෙන දිනය සම්බන්ධයෙන් මං අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් ගේන්නම්. එතකන් ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.